नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से साधु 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 अपगे गुरुदेवोत्तम पिनलोक स्वामीन महासीत नमस्कार वेवा साधु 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 नमो बुद्धाय श्रद्धावंत पिनතුනි අද අපි තව දුරටත් සම්මා වාචා ගැන ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ නිවැරදි විදියට කතාබස් කරන එක ගැන. ඒකට අද මම බලාපොරොත්තු වෙන්නේ කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අංගුත්තර නිකායේ 3 වෙනි පොත් වහන්සේ සඳහන් වෙන්නේ බහුබාහනී සූත්‍රය. මේ සූත්‍රය බොහෝ කතා කරන්නාගෙන වදාළ දෙසුම. දැන් අපිට හිතන්න පුළුවන් අපේ කරන කායික ක්‍රියාව යම්කිසි කෙනෙකුට පිරිසුදු කරන්න පුළුවන්. ඒ කියන්නේ සතුන් මැරීමෙන් වළකිනවා. හොරකම් කිරීමෙන් වළකිනවා. වැරදි කාම සේවනයෙන් වළකිනවා. නමුත් අපි කතා කරන වචන තමයි පිරිසුදු කරන්න ගොඩාක් අමාරුයි. බොහෝ අමාරුයි. අපි නිතර කතා කරනවා. හැම වෙලේම සාමාන්‍ය මිනිස්සු කතා කරනවා. එතකොට අපි අවධානයෙන් ඉන්න ඕන අපි කතා කරන වචන ගැන. මේ සූත්‍රය තමයි අපිට ඒ ප්‍රශ්නෙට උත්තරයක් දෙන්න පුළුවන්. මේ දේශනාව සිද්ධ වුණේ සෙවැත් නුවරදී. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මහණෙනි බොහෝ කතා කරන පුද්ගලයා කෙරෙහි මේ ආදීනව පසකි. ඒ කවර පසක් දෙයත් පළවෙනි එක මොකද්ද? බොරු කියයි. So the person will lie. කේලම් කියයි. දරුණු වචන කියයි. හිස් වචන කියයි. එතකොට මේ කටින් කරන ක්‍රියාව දැන් මිච්ඡා වාචා අපි ගත්තොත් මේවා තමයි. සම්මා වාචා ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන සම්මා වාචා අනිත් පැත්ත. වැරදි පැත්ත. මොනවද? බොරු කියනවා. කේලම් කියනවා. පරුස වචන කියනවා. නැත්නම් දරුණු වචන කියනවා. ඒ වගේම හිස් වචන කියන එක. එතකොට බොහෝ කතා කරන පුද්ගලයා කෙරෙහි මේ ආදීනව තියෙනවා. ඊට පස්සේ අන්තිම එක මොනවද? කය බිඳී මරණින් මතු අපාය දුගතිය විනිපාත නම් වූ නිරයෙහි උපදී. මහණෙනි බොහෝ කතා කරන පුද්ගලයා කෙරෙහි මේ ආදීනව පසයි. දැන් අර නිරයේ උපදින්නේ ගොඩක් කතා කරනවා නිසා. දැන් අපි තේරුම් ගන්න ඕන අපි නිතර කර්ම සකස් කරනවා. අපේ ජීවිතය තුළ නිතර කර්ම රැස් වෙනවා. අපි කරන ක්‍රියාව අනුව කර්ම රැස් වෙන්නේ. The actions we do by body, speech and mind, because of those actions we collect karma. එතකොට අපි කයින් කරන දේ, වචනින් කතා කරන දේ, හිතින් කරන දේ, ඒ විදිහටම කර්මය රැස් වෙන්නේ. කුසල් අකුසල් දෙකම රැස් වෙන්න පුළුවන්. එතකොට ගොඩාක් කතා කරනවා නම් අකුසල්
කතා කරන්න අවස්ථාව වෙදී නේද? ඒ වගේම ගොඩාක් අකුසල් කටින් රැස් වුණොත් මොනවද වෙන්නේ? කුසල් රැස් කරගෙන අපාය උපදින්න පුළුවන්. නිරේ උපදින්න පුළුවන්. මේක සුළු දෙයක් නෙමෙයි පින්වතුනි. අපි කතා කරන දේ හොඳට අවධානයෙන් ඉන්න ඕන. ඒ අපි කර්මය රැස් කරනවා නිසා. එතකොට අනිත් පැත්ත මොනවද? දැන් සීමා විදියට අපි කතා කරනවා නම් මොනවද වෙන්නේ? බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මහණෙනි නුවණින් දැන කතා කරන පුද්ගලයා කෙරෙහි මේ අනුසස් පසකි. ඒ කවර පසක් දෙයත් බොරු නොකියයි. පළවෙනි බොරු නොකියයි. දෙවෙනි එක කේලම් නොකියයි. තුන්වෙනි දරුණු වචන නොකියයි. හිස් වචන නොකියයි. එතකොට මේ නොකීම කුසල්ද අකුසල්ද? වැරදි වචන කීමෙන් වළකිනවා නම් කුසලයක්ද අකුසලයක්ද? ඒ වැරදි වචන කියන එක අකුසලයක්. වැරදි වචන කීමෙන් වළකින එක කුසලයක්. පැහැදිලිද? ඊට පස්සේ පස්වෙනි ආනිසංස මොකද්ද? කයින් බිඳී මරණින් මතු සුගති සංඛ්‍යාත ස්වර්ග ලෝකෙහි උපදී. දැන් මෙයා නුවණින් දැන කතා කරන නිසා අකුසල් කියන්නේ. අකුසල් නොකියන එක තමයි කුසලයක්. ඒකෙන් පින් රැස් වෙනවා. එතකොට මෙයා පින් රැස් කරගෙන කටින් පින් රැස් කරගෙන කඩ සංවර කරගැනීමෙන් පින් රැස් කරගෙන දිව්‍ය ලෝකේ උපදින්න පුළුවන්. ඒ පුණ්‍ය කර්මයේ අනුරූප. මහණෙනි නුවණින් දැන කතා කරන පුද්ගලයා කෙරෙහි මේ අනුසස් පසයි. එතකොට මේ දේශනා හොඳට හිතට අරගෙන අපි මොනවද කරන්න ඕනේ? අපි කතාබස් සීමාවක් කරන්න ඕනේ. සීමාවක් කරනවා නම් අපි කතා කරන්න ඉන්නවා. ඒ කියන්නේ නිහඬතාවය පුරුදු වෙනවා. Silence. We're practicing silence. නිහඬතාවය. නිහඬතාවය සුන්දර එකක්. A beautiful thing. එතකොට මේ නුවණැති බුදුරජාණන් වහන්සේගේ නුවණැති ශ්‍රාවකයා නිහඬතාවය පුරුදු කරගෙන නිහඬ විදියට ගුණ ධර්මයේ වඩනවා. අපි නිහඬ වෙලා ඉන්නවා නම් ධර්මයේ ගැන නුවණින් කල්පනා කරන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම යම් භාවනා කරමුණු පුරුදු වෙන්න පුළුවන්. We can practice loving kindness meditation if we practice silence. අපි නිතර සීමාවක් නැතුව කතා කරන්න ගියොත් මේ සූත්‍ර සඳහන් වෙන ආදීනව පහක් තියෙනවා අපේ ජීවිතේට. එතකොට අපි සීමා විදියට කතා කරනවා නම් කතා කරනකොට මොනවද ගැන කතා කරන්නේ? දැන් ඒකට හොඳ සූත්‍රයක් තියෙනවා. අංගුත්තර නිකායේ 3 වෙනි පොත් වහන්සේ සඳහන් වෙන සූත්‍රයක් තියෙනවා. සුභාසිත වාචා සූත්‍රය. සුභාෂිත වචන ගැන වදාළ දෙසුම. දැන් අපි කතා කරද්දී සුභාෂිත විදියට කතා කරුවොත් හරි. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මහණෙනි අංග 5කින් යුක්ත වූ වචනය සුභාෂිත වේ.
නොමනා කොට කියුවක් නොවේ. නිවැරදි වේ. නුවණැතියන් විසින් නොගරහනු ලබයි. ඒ කවර පසක් දෙයත් කාලේනච භාසිතා හෝති. සුදුසු කල්හිද කියන්නේ වේ. සච්චාච භාසිතා හෝති. සත්‍යයෙන්ද කියන්නේ වේ. සංහාච භාසිතා හෝති. මොලොක් ලෙසද කියන්නේ වේ. අත්ථ සංහිතාච භාසිතා හෝති. යහපත් කරුණින්ද කියන්නේ වේ. ඒ වගේම පස්වෙනි එක මෙත්තේන චිත්තේනච භාසිතා හෝති. මෛත්‍රී සිතින්ද කියන්නේ වේ. ඉතින් මේ පහ මොනවද? සුදුසු කාලයක් කියනවා. වචන සුදුසු කාලේ කියනවා. ඒ වගේම සත්‍ය කියනවා. දෙවෙනි. තුන්වෙනි මොලොක් ලෙසද කියන්නේ වේ. මෘදු විදියට මෘදු වචන කතා කරනවා. ඊට පස්සේ හතරවෙනි යහපත් කරුණින්ද කියනවා. අර්ධවත් වචන කියනවා. ඊට පස්සේ මෛත්‍රී සිතින් මෙත් සිතින් කතා කරනවා. මහණෙනි, මේ අංග පසින් යුක්ත වූ වචනය සුභාෂිත වේ. නොමනා කොට කියුවක් නොවේ. නිවැරදි වේ. නුවණැතියන් විසින් නොගරහනු ලබයි. එතකොට අපි කතා කරනකොට මේ අංග එකතු කරන්න උත්සාහයක් ගන්න ඕන. දැන් අපි කියමු මේ එක අංගයක් නැත්නම් if one is missing, what happens? දැන් අපි කියමු සුදුසු නැති කාලයක් අපි කතා කරනවා. ඒකද හිස් වචන වෙන්න පුළුවන්. ඒ වගේම සත්‍යයක් කතා කරනවා නම් බොරු කියනවා. දැන් මෘදු විදියට කතා කරන්නේ නැත්නම් පරස වචන කියන්න පුළුවන්. යහපත් කරුණු අර්ථවත් වචන කියන්නේ නැත්නම් හිස් වචන කියන්න පුළුවන්. මෛත්‍රී සිතින් කතා කරන්න බැරුව ගියොත් පරස වචන කියන්න පුළුවන්. දැන් මේ අංග ඔක්කොම මේ පහම අපි කතා කරනකොට මේ ඔක්කොම එකතු කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. එකක් අහිමි වුණොත් if one is missing, it's incomplete. Right? එතකොට අපි මේ මතක තියාගන්න ඕනේ මේ අංක පහක් සුදුසු කල්හිද කියන්නේ වේ. සත්‍යයෙන්ද කියන්නේ වේ. මොලොක් ලෙසද කියන්නේ වේ. යහපත් කරුණින්ද කියන්නේ වේ. මෛත්‍රී සිතින්ද කියන්නේ වේ. එතකොට දැන් අපි කියමු මේ අංකයක් තුරව කියන්න පුළුවන්. අපි කියමු සුදුසු කාලයක් අපි කියනවා. අපි සත්‍ය කියනවා. අපි මෘදු විදියට කියනවා. ඒ වගේම අපි අර්ථවත් වචන කියනවා. නමුත් ක්‍රෝධ සිතින් කියනවා. So we have the first four, but when we speak we are angry inside. තේරුණාද? එතකොට පාඩුවක් අපිට. ඉතින් මේ ඔක්කොම මේ පහ ඔක්කොම ඕනේ. එහෙම වුණොත් අපි කතා කරන වචන සුභාෂිත වෙනවා. මේ පින්තුන් මේ කරුණු මේ පින්තුන්ට පාදම් කරන්න පුළුවන් වුණොත් ගොඩාක් වටිනවා මට හිතන්නේ අපේ ජීවිතවලට. දැන් මං කලින් කිව්වා අපි නිතර කතා කරනවා. එතකොට අපිට ධර්මයේ සිහි කරන්න පුළුවන්. මේ අංග තියෙනවද? මම සත්‍ය කියනවාද? මේක සුදුසු කාලයක්ද? මම මෘදු විදියට කියනවාද?
මම අර්ථවත් වචන කියනවාද? ක්‍රෝධ සිතින්ද මෙත් සිතින්ද කියන්නේ අපිට සිහි කරන්න පුළුවන්. එතකොට අපි තුළ යම් අඩුපාඩුවක් තියෙනවා නම් ඒකද හදාගන්න පුළුවන්. අපි කතා කරනකොට අපි ලෝකයට ප්‍රකාශ කරන වචනේ යම් අර්ථයක් වෙන්නේ බෑ. නේද? අපි කතා කරනකොට අනුන්ට යම් හොඳ දෙයක් දෙන්න ඕන. නැත්නම් වැඩක් නෑ. අපි පවරස් වෙනවා නැත්නම්. බුදුරජාණන් වහන්සේ මේ භාෂිත වචන ගැන ගාථාවක් දේශනා කරලා තියෙනවා. ධම්මපදයේ සතහන් වෙන්නේ සහස්සමපි චේවාචා අනත්ථ පද සංහිතා ඒකං අත්ථ පදං සෙය්‍යෝ යං සුත්වා උපසම්මති. මෙලොවත් පරලොවත් අයහපතට හේතු වෙන වචන 1000ක් දෙඩුවත් කිසි වැඩක් නෑ. ඒ වුණොත් අර්ථවත් ඒකම එක වචනයක් අහලා ජීවිතය සංසිඳනවා නම් අන්න ඒ වචනේ තමයි උතුම්. දැන් මම කලින් කතා කරා බාහුබානි සූත්‍රය බොහෝ කතා කරන ගැන. එතකොට අපි වචන 1000ක් කියන්න ගියොත් නමුත් අර්ථයක් නැත්නම් වැඩක් නෑ. ඒක වචනයක් කිව්වොත් හැබැයි අර්ථවත් ඒක තමයි ශ්‍රේෂ්ඨයි. ඉතින් අද අපි ඉගෙන ගත්තේ සූත්‍ර දෙකක්. ඒ බොහෝ කතා කරන ගැන ආදීනව, ඒ කියන්නේ අකුසල් රැස් වෙනවා, නිරේ උපදින්න පුළුවන්කම. ඒ වගේම අපි කතා කරනකොට මොන විදිහට කතා කරන්න ඕන කියලා සුභාෂිත වාචා නම් සූත්‍රය ඉගෙන ගත්තේ. එතකොට මේ දහම් කරුණු හොඳට සිහි කරලා අපිට කතා කරනකොට අපි හැම වෙලෙම කතා කරනකොට සුභාෂිත වචනේ කතා කරන්න පුරුදු වෙන්න ඕන. ඒකට අපි කතා කරන වචනේ සීමාවක් දෙමුත් ගොඩාක් අනුග්‍රහ වෙනවා. ඒකට පාසු වෙන්න පුළුවන්. ඉතින් මේ දහම් කරුණු හොඳට සිහිපත් කරගෙන උතුම් සුභාෂිත වචනය පුරුදු කරගෙන ඒ වචනේ සංසිඳීම පිණිස පවතිනවා. අපි සියලු දෙනා මේ සුභාෂිත වචන පුරුදු කරන්න පුළුවන් වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.